ඉතින් මේ වෙද්දි ස්මාර්ට්ෆෝන් එකකට දෙන්න පුළුවන් පවර්ෆුල්ම බැටරි එකක් එක්ක Samsung Galaxy M51 කියන ඩිවයිස් එක මීට මාස කීපයකට කලින් මේගොල්ලෝ රිලීස් කරා. ඉතින් මේ Samsung ලගේ M series එක ගොඩක්ම ජනප්‍රිය වෙලා තියෙන්නේ මේගොල්ලෝගේ මේ ෆෝන් එකට දීලා තියෙන බැටරි කැපැසිටි එක නිසා. ඉතින් ගොඩක්ම පවර්ෆුල්ම බැටරි කැපැසිටි එකක් එක්ක මෙන්න මේ Samsung Galaxy M51 කියන මොබයිල් ෆෝන් එක මේගොල්ලෝ මේ පාරත් රිලීස් කරලා තියෙනවා. ඉතින් අද අපි කතා කරමු මේ Samsung Galaxy M51 කියන මොබයිල් ෆෝන් එක මොන වගේද කියලා. ඉතින් වීඩියෝට යන්න කලින් කියනවා මගේ YouTube channel එකට අලුත් කෙනෙක් නම් අනිවාර්යයෙන්ම ඉස්සරහා තියෙන රතු පාට subscribe කියන බටන් එක subscribe කරන්න. මොකද එහෙම subscribe කරොත් විතරයි මම හැමදාම කියනවා වගේ ඉවකම subscribe බටන් එක හැපෙලා තියෙන bell icon එක touch කරොත් මම වීඩියෝ upload කරපුවා notification එක ඔයාගේ ගාවටම ගෙන්න ගන්න හැකියාව හම්බ වෙනවා. එහෙනම් දැන් අපි වැඩි කතා කරන්නද වීඩියෝ එකට යමු. මේකේ බොඩි එක ගත්තොත් සම්පූර්ණ ප්ලාස්ටික් වලින් තමයි නිර්මාණය කරලා තියෙන්නේ. ඒ වගේ ප්ලාස්ටික් කරන පොලිකාබනේට් කියන මැටීරියල් එකෙන් තමයි මේකේ බෑක් සයිඩ් එක සහ ෆ්‍රේම් එක මේ වගේ දේවල් නිර්මාණය කරලා තියෙන්නේ. ඉතින් මේකේ ෆ්‍රේම් එක ගත්තොත් තියෙන විශේෂ දෙයක් අපිට බලා ගන්න පුළුවන්. මේකේ ෆිසිකලි අපිට මේක අන්ලොක් කරගන්න සයිඩ් මවුන්ටඩ් ෆින්ගර්ප්‍රින්ට් එකක් බලා ගන්න පුළුවන්. ඉතින් ඒ කියනවා වැඩක් කරනවා මේකේ තියෙන පවර් බටන් එක උඩ එකපාරට ටච් කරාට පස්සේ ඔයාගේ ෆින්ගර්ප්‍රින්ට් එක ස්කෑන් කරලා මේ පවර් බටන් එකෙන්ම ඔයාගේ ෆෝන් එක අන්ලොක් කරලා දෙන්න හැකියාව හම්බ වෙන විදිහට තමයි මෙන්න මේ Samsung ලගේ M series කියන M51 කියන device එක නිර්මාණය කරලා තියෙන්නේ. ඉතින් අපි කවුරුත් දන්නවා Samsung ලගේ display එක ගත්තොත් ගොඩක් හොඳ display එකක් තමයි Samsung ලගේ හැම ෆෝන් එකකටම වගේ මෙයාලා add කරලා තියෙන්නේ. ඉතින් ඒ වගේම මේ mobile phone එකේදී අපිට බලා ගන්න හම්බ වෙනවා අඟල් 6.7ක AMOLED display එකක් බලා ගන්න හැකියාව හම්බ වෙනවා. ඒ වගේම මේකේ මේ ඩිස්ප්ලේ එක Gorilla Glass 3 කියන ප්‍රොටෙක්ෂන් එකෙන් ප්‍රොටෙක්ට් කරලා තියෙනවා අපිට බලා ගන්න පුළුවන්. ඉතින් ඒක නිසා ගොඩක් හොඳයි. මොකද මේකේ ඩිස්ප්ලේ එකට ගොඩක් ආරක්ෂාවක් දීලා තියෙන නිසා ගොඩක් එහා මෙහා වෙලා වැටෙන්න ඉඩ තියෙනවා. මේ වගේ පොඩි පොඩි ඩැමේජ් වෙන්න ඉඩ තියෙනවා. ඉතින් ඒක නිසා මේකේ ඩිස්ප්ලේ ගොඩක් ආරක්ෂා කරගන්න හැකි වෙන විදිහට තමයි මේගොල්ලෝ මේ Gorilla Glass 3 කියන ප්‍රොටෙක්ෂන් එකෙන් මේක ප්‍රොටෙක්ට් කරලා තියෙන්නේ. ඒ වගේම මේකේ ඩිස්ප්ලේ එකේ අපිට 385ක ppi density එකක් එක්ක full HD පහසුකම තියෙන 1080 වැඩි කිරීම 2340 කියන resolution එකක් තියෙන display එකක් මේ mobile phone එකේදී බලා ගන්න හම්බ වෙනවා. ඒ වගේම මේ mobile phone එකේ 187.4ක screen to body ratio එකක් තියෙනවා අපිට බලා ගැනීමේ හැකියාව හම්බ වෙනවා. ඉතින් ගොඩක් හොඳ saturations colors එක ඒ වගේම ගොඩක් හොඳ details එක ගොඩක් හොඳ display experience එකක් ගන්න පුළුවන් විදිහට තමයි මේගොල්ලෝ මේ M51 කියන mobile phone එකේ display එක නිර්මාණය කරලා තියෙන්නේ. ඒ වගේම අපිට මේකේ software පැත්තට ගියොත් අපිට මේකේ Android 10 බලා ගන්න හම්බ වෙනවා. ඒ වගේම Android 10 එකටම base වෙච්ච Samsung ලගේම One UI 2.1 කියන එකත් අපිට බලා ගන්න හැකියාව තියෙනවා. ඒ වගේම මේකේ Snapdragon 730 8 nanometer chipset එකක් සහ ADRIENO 680 කියන GPU එක බලා ගන්න හම්බ වෙනවා. ඉතින් ඒ නිසා මේ වෙනකොට තියෙන ඕනම ගේම් එකක් කිසිම lag එකකින් තොරව මේ mobile phone එකේදී play කරගන්න හම්බ වෙනවා. ඒ වගේම ඔයා multitasking වගේම ගොඩක් heavy softwares එහෙම පාවිච්චි කරන කෙනෙක් නම් කිසිම ප්‍රශ්නයක් නැතුව ඔයාට software උන මේ mobile phone එකේදී run කරගන්න හැකියාව හම්බ වෙනවා. ඒ වගේම මට කියන්න අමතක වුණා මේකේ software සහ chipset එක ගැන කතා කරනකොට මේකෙදී අපිට 6GB RAM එකක් සහ 8GB RAM එකක් බලා ගන්න වෙනවා. ඉතින් මේ දෙකටම පොදුවේ 128GB storage එකක් අපිට බලා ගන්න පුළුවන්. ඉතින් මේ storage එක ඔයාලට මදි වගේ නම් ඔයාලට හැකියාව තියෙනවා SD card slot එකක් තියෙනවා මේක. ඔයාලට ඒ slot එකට 512 දක්වා තියෙන ඕනම SD card එකක් add කරලා පාවිච්චි කරගන්න හැකියාව තියෙනවා. ඉතින් ඔයා games වරි ගොඩක් heavy softwares එහෙම run කරනවා නම් ඔයාලට ගොඩක් හොඳයි මේකේ 8GB version එක ගන්න එක. ඉතින් ඒක නිසා ඕනම දෙයක් එතකොට ඔයාලට lag නොවි කරගන්න හැකියාව හම්බ වෙනවා. ඉතින් ඒ වගේ මේකේ තියෙන විශේෂම දෙයක් තමයි මේකේ මේ දීලා තියෙන price එක ගොඩක් හොඳ camera setup එකක් අපිට මේ mobile phone එකේදී බලා ගන්න හම්බ වෙනවා. ඉතින් මේකේ quad camera setup එකක් තමයි මේකේ main camera setup එක විදියට බලා ගන්න හම්බ වෙන්නේ. ඉතින් මේකේදී අපිට 64 megapixel f1.8 aperture එකක් තියෙන wide camera මේකේ main camera විදියට ඒ වගේම තමයි 12 megapixel ultra wide lens එකක් සහ 5 megapixel macro lens එකක් වගේම තවත් 5 megapixel depth lens එකකුත් අපිට මේකෙදී බලා ගන්න හැකියාව තියෙනවා. ඒ වගේම මේ කැමරාව පාවිච්චි කරලා
අපිට හැකියාව තියෙන 4K දක්වා resolution එකේ ඕනම වීඩියෝ 4K වලට පල්ලෙන් තියෙන ඕනම වීඩියෝ එකක් capture කරගන්න හැකියාව හම්බ වෙන විදිහට තමයි මේ මොබයිල් ෆෝන් එකේ main camera setup එක නිර්මාණය කරලා තියෙන්නේ. ඒ වගේ මේකේ main camera වගේම තමයි මේකේ selfie camera එක ගත්තොත් ගොඩක් හොඳ selfie camera එකක් මේ මොබයිල් ෆෝන් එකට add කරලා තියෙනවා. ඉතින් මේ මොබයිල් ෆෝන් එකේදී අපිට 32 megapixel selfie camera එකක් බලා ගන්න හම්බ වෙනවා. ඒ වගේ මේකේදී 4K වීඩියෝ මේකේ selfie camera එක පාවිච්චි කරලා capture කරගන්න බැරි වුණා full HD දක්වා ඕනම වීඩියෝ එකක් ඔයාලට capture කරගන්න පුළුවන් විදිහට තමයි මේ selfie camera එකත් නිර්මාණය කරලා තියෙන්නේ. ඉතින් මම කලින් කිව්ව විදිහටම මේකේ තියෙන බැටරිය ගැන කතා කරලා ගොඩක්ම පවර්ෆුල් බැටරි එකක් තමයි මේ මොබයිල් ෆෝන් එකට මම ඇඩ් කරලා තියෙන්නේ. ඉතින් ස්මාර්ට් ෆෝන් එක තියෙන්න පුළුවන් උපරිම බැටරි එක කිව්වොත් මම නිවැරදි. ඉතින් මේ මොබයිල් ෆෝන් එකේදී අපිට මිලියම්පියර් hour 7000ක බැටරි කැපැසිටි එකක් තියෙන බැටරි එකක් බලා ගන්න හම්බ වෙනවා. ඒ වගේ මේ බැටරි එක charge කරගන්න අපිට 25 watt fast charging support කරනවා කියලා මේගොල්ලෝ සඳහන් කරලා තියෙනවා. ඒ වගේම ඔයා මේ මොබයිල් ෆෝන් එක පාවිච්චි කරනවා නම් සාමාන්‍යයෙන් එදිනෙදා අපි පාවිච්චි කරන විදිහට සෝෂල් මීඩියා වලට ගිහලා මේ වගේ සාමාන්‍ය දේවල් වලට පාවිච්චි කරනවා නම් ඔයාලට හැකියාව තියෙනවා දවස් 3ක් විතර මේක එක දිගට උනා පාවිච්චි කරගන්න හැකියාව තියෙනවා. ඉතින් ඊට අමතරව ගේම්ස් වගේ ප්ලේ කරනවා නම් වැඩි හරියක් ගේම්ස් වගේ ප්ලේ කරනවා නම් ගොඩක් heavy softwares වගේ run කරනවා ඔයාලට දවස් එකමාරක් විතර කිසිම ප්‍රශ්නයක් නැතුව මේ මොබයිල් ෆෝන් එක පාවිච්චි කරන්න පුළුවන් කියලා මේගොල්ලෝ සඳහන් කරලා තියෙනවා. ඒ වගේම මේ මොබයිල් ෆෝන් එක charge කරන්න time එක බැලුවොත් ඔයාලට පැය දෙකක් වගේ කාලෙකදී 100%ක් charge කරගන්න හම්බෙන විදිහට තමයි මේකේ මේ බැටරි එක නිර්මාණය කරලා තියෙන්නේ. ඉතින් මෙන්න මේ ටික තමයි මේ Samsung Galaxy M51 කියන මොබයිල් ෆෝන් එක අපිට ප්‍රධාන වශයෙන් කතා කරන්න තියෙන features. ඉතින් මේ වෙනකොට මේ මොබයිල් ෆෝන් එක ඔයාලට ලංකාවේ තියෙන ඕනම සිග ආයතනයක රුපියල් 65000කට වගේ ඔයාලට සිග ආයතන වලින් මිලදී ගන්න හැකියාව තියෙනවා. ඉතින් මේ price range කිසිම ප්‍රශ්නයක් වෙන්නේ මේ මොබයිල් ෆෝන් එකේ තියෙන specs ඒ වගේම camera setup මේ දේවල් ගැන පොඩ්ඩක් අපි බලනකොට රුපියල් 65000කට කිසිම පාඩුවක් නැහැයි කියලා කියන්න පුළුවන් මේ Samsung Galaxy M51 කියන මොබයිල් ෆෝන් එක. ඉතින් මේ වෙනකොටත් ඔයා මේ Samsung Galaxy M51 කියන එක පාවිච්චි කරන කෙනෙක් නම් මම මේ කතා කරපු features වලට වඩා අමතර මේකේ මොකක් හරි හොඳ feature එකක් තියෙනවා නම් අනිවාර්යෙන් පල්ලෙහා comment section එක විවෘතව තියෙනවා ඔයාට කමෙන්ට් කරන්න හැකියාව තියෙනවා. ඉතින් අද වීඩියෝ ගැන මොකද හිතන්නේ? අනිවාර්යෙන් වීඩියෝට කැමති නම් ලයික් කරන්න, ඒ වගේම අකමැති නම් අනිවාර්යෙන් ඩිස්ලයික් කරන්න අමතක කරන්න මේපා. ඉතින් ඔයාගේ අදහස් පල්ලෙහා කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් එකක් දාන්න. මේ වීඩියෝ තවත් යාළුවෙකුට වැදගත් වෙයි කියලා හිතනවා නම් ඔයාගේ සෝෂල් මීඩියා වල මේ වීඩියෝ ෂෙයා කරන්නත් අමතක කරන්න එපා. ඉතින් ඔයා මගේ channel එකට අදාවේ පළවෙනි වතාවට නම් අනිවාර්යෙන්ම ඔය ඉස්සරහා තියෙන රතු පාට subscribe කියන බටන් එක ඔබලා ඒකේ හැපැත්තේ තියෙන bell icon එක ටච් කරලා මම අප්ලෝඩ් කරන කිසිම දෙයක් මගේ හැරෙන්නේ නැහැ. ඉතින් අද වීඩියෝ එකේ තුනට ගොඩක් ස්තුතියි. තාම මේ වගේ වීඩියෝ එකක් ඉක්මනින්ම අරගෙන ආයෙත් හමුවෙමු.